ආයුබෝවන් අපි පෙර දිනයක සාකච්ඡාවට බඳුන් කරන්නට යෙදුනා ජීවිතය කියන්නේ මොකක්ද කියලා. අද අපි සූදානම් වෙන්නේ මේ ජීවිතය කියනා වූ කාරණාව පිළිබඳව තව චුට්ටක් ඉදිරියට කතා බහ කරන්න. බොහෝ දෙනෙක් ජීවිතය පිළිබඳව නොයෙකුත් වූ මතිමතාන්තර, නොයෙකුත් වූ අදහස් උදහස්, නොයෙකුත් වූ විධිවිධාන පිළිබඳව දැනුවත් වීම, සාකච්ඡා කිරීම අනන්ත ප්‍රමාණ සිද්ධ කරලා ඇති. හැබැයි වචනයක් තියෙනවා, හිටියොත් හොඳට හැදී, දෙවියොත් නමට වඳි. දෙවියෝ නිකම්ම නාමයට වඳින්නේ නැහැ. හොඳින් හිටියොත් තමයි වඳින්නේ. මොකද්ද මේ හොඳින් ඉන්නවා කියලා කියන්නේ? හොඳින් ඉන්නවා කියනකොට සංස්කෘතිකව අපි කතා කරනවා නම් කෙනෙක්ගේ ජීවිතේ යහපත්ව සුවපත්ව, කෙනෙකුට හිංසාවක් පීඩාවක් නැති විදියට, කිසියම් තැනක හැලහැප්පීම් ගැටීම් නැති විදියට බොහොම නිහඬව නිස්කලංකව ජීවිතය ගත කරනවා නම් ඒ කෙනාගේ ජීවිතය යහපත් කියලා කියනවා. ඒ වගේම තමයි යහපත් කියන කාරණාවේදී ඒ කෙනාගේ ජීවිතේ නිරෝගී බව රැක ගන්නට, ඒ කෙනාගේ දියුණු පැමිණෙන්නට ඕන ජීවිතය අලංකාර කර ගන්නට, යහපත් කර ගන්නට, ගත කරන්නා වූ ජීවිතය සුවපත් භාවයෙන් ගත කිරීමද සුවපත් කියන කාරණාවට දාලා වෙනවා. ඒ වගේම තමයි තවත් කෙනෙකුගේ ජීවිතය ජීවත් වෙනවා කියන වපසරිය තුලදී මොනෑම ආකාරයේ ජීවන රටාවක් ගත කරගෙන ගියත් තවත් විදිහකට කියන්න පුළුවන් තමන් අදහන්නා වූ ධර්මයකට අනුකූලව, දර්ශනයකට අනුකූලව තමන් ජීවිතය සකසාගෙන ඒ ජීවිතයට ඒ ධර්මතාවයන් එකතු පහදු කරගෙන ජීවිතය යහපත් කරගන්නවා කියන කාරණාව, හොඳින් ඉන්නවා කියන කාරණාව ඉස්මතු කරන්න පුළුවන්. බොහෝ විට බුදුන් වහන්සේලාගේ ධර්මය, එහෙමත් නැතිනම් දෙවියන් වහන්සේ කෙනෙකුගේ ධර්මයක් ලෙසින් ජීවිතයේ ඇදහිීමක් සිද්ධ කරන පුද්ගලයෙකුට ඒ ඇදහිීම මත යහපත් සුවපත් කියන ආකාරයට ගොඩනැගීම සිද්ධ කරවා ගන්නට පුළුවන්. බොහෝ විට සිංහල හෝ බෞද්ධයෙකුට පුළුවන් පළමු ධර්මයේ හැටියට ගිහියාගේ නිත්‍ය සීලය, පංචශීලය සුරක්ෂා කරගෙන ජීවිතය යහපත් කරගන්න පුළුවන්. ඒ තුළ තමන්ට ආනිසංස භුක්ති විඳින්නට, ආනිසංස පළදරන්නට ඕනේ. අන්නේ පළදරවා ගැනීම සිද්ධ කර ගනිමින් ජීවිතය යහපත් කර ගැනීමේලා පංචශීල ධර්මය හේතු කාරණාවක් කරගන්න පුළුවන්. ඉන් ඔබට යනව නම් කල්යාණ මිත්‍ර සේවනය, කුල දේවතාවුන් වහන්සේලාගේ ආශ්‍රය නිස්සය, අවවාද අනුශාසනා ලැබීම තුලින් වගේම ධර්ම ගවේෂී භාවය තුලින් තමන්ගේ ජීවිතය යහපත් සුවපත් කරගන්න පුළුවන්. මෙන්න මේ කියන ආකාරයන්ගෙන් දෙවියන් වන්දනා කරන්නට නම් මනුස්ස ලෝක තලය තුලදී උත්තරීතර මිනිස් දහම් වගා කළ යුතුයි. වගා කොට තිබිය යුතුයි. එහෙමනම් මොනවද මේ උත්තරීතර මිනිස් දහම්? මිනිසාගේ පරම යුතුයකම මිනිසාට සේවය කිරීමය. අද මිනිසාට සේවය කිරීම වෙනුවට මිනිස් සත්වකටම උරණ වෙලා මිනිසාගේම අඩුපාඩු හොයමින් මිනිසා උඩට කෙල ගසමින් සිටින කාලයක්. කොහෙන්දෝ හේතුවක් වෙච්ච කාරණාවක් වෙච්ච, නමුත් හේතුවක් කාරණාවක් කියලා හරියාකාරව නිශ්චය කරගන්න බැරි වෙච්ච හේතුවක් නිසා අද අපේ මිනිසුන්ගේ ජීවිත අකාලේ සින්දනය වෙන බවක්, නැසෙන බවක්, විනාශ වෙන බවක් වර්තමානයේ තුල දකින්න ලැබෙනවා. කරුණු කාරණා රාශියක් මේ කියන මාතෘකාව ඔස්සේ කතා බහ කරන්නට සිද්ධ වෙන නිසා මාතෘකාව කරගත්තේ ජීවිතය යහපත් සුවපත් කරගන්නා වූ ආකාරය නිසා වෙන්න ඒ කරුණු කාරණා පසෙකට සාකච්ඡාවට බඳුන් කරන්නට තබාගෙන
මේ ආකාරයෙන් අපි සාකච්ඡාවට බඳුන් කළ ජීවිතය යහපත් කියන ආකාරය දෙවියන්ගේ নমස්කාරය සූපත් ආකාරයෙන් ගත කරන්නා වූ පුද්ගලයෙක් ලැබමින් ගත කරමින් යන ජීවිතය තුළ ඉදිරි ගමන සකසුරුවම් කරගන්නට, තනා ගන්නට, ලංකාර කරගන්නට, යහපත් කරගන්නට, එකී යහපත් කෙතේ ඵල දරවන්නට, එකී ඵල භුක්ති විඳින්නට, මහත්ඵල මහානිසංස කරගන්නට, වාසනාවන්ත වූ ජීවන ගමනක් උදා කරගන්නට කල යුතු කාරණා කුමක්ද කියන වග සාකච්ඡා කරමු. පෙරකී පරිද්දෙන් සංස්කෘතික වශයෙන් සහ ආගමික වශයෙන් තමන්ගේ ආධ්‍යාත්මය සකසා ගන්නා වූ පුද්ගලයෙකුට යහපත් වූ සුවපත් වූ ජීවන ගමනක් ගත කරන්නට හැකියාව ලැබේ. එහෙම ජීවන ගමනක් ගත කරන්නා වූ පුද්ගලයෙකු තමන්ගේ විශ්වාසය ලෙස තමන්ගේ චිත්තසංතානය තුළ තිබෙන විභව ශක්තිය තමන්ගේ අදිෂ්ඨානය කොටගෙන ඉෂ්ඨකාමීත්වයෙන් ඉෂ්ඨකාමී දේවතාවුන් වහන්සේ අනුස්මරණය කරමින් ඉෂ්ඨකාමී දේවතාවුන් වහන්සේට පුණ්‍යානුමෝදනා කරමින් සකල දනන්ගේ යහපත පිණිසත් සුවපත්භාවය පිණිසත් ආශිර්වාද පූර්වකව මෛත්‍රී කරුණා පෙරදැරිව කටයුතු කරනවා නම් ඒ පුද්ගලයාට දේවානුභාව ආශිර්වාද අවසර නිබඳව නොඅඩුව ලැබෙන බව මේ ලෝක ධාතුවේ නොරහසක්. නමුත් බොහෝ කාලයට ගෙවී යාමකී වර්තමානයේ තුලදී මිනිසුන් විශ්වාසය කියන දේ නොයෙකුත් මාර්ග ඔස්සේ ගමන් කරවලා ඒ මාර්ගවලදී මාර්ගස්ථගත කරගෙන තිබෙන නිසා අද මේ කියන ඒකීය සොකීය සෛරීභාවය බිහි කරවා ගන්නට නොහැකි වෙලා තිබෙනවා. එහෙමනම් නවත කාලයක් එළඹෙනවා. 2025 කියන්නේ තීරණාත්මක සංධියක තවත් එක් නිමේෂයක්. 2025 වෙසඟපුන් පොහෝ දිනය කියලා කියන්නේ කාලය ගෙවි එළඹුණා වූ තවත් එක් සම්දිස්ථානයක්. එවන් වූ කාලයකදී අපිට හැකියාව තියෙනවා බුද්ධියේ සරණ යන්න, තමන්ගේ ඥාණයට කතා කරන්නට, තමන්ගේ ඥාණය අවදි කරගන්නට, ජීවිතයේ මෙතෙක් කරගෙන ආපු තමන්ට අවැඩයි කියලා හිතුණු, තමන්ගේ ආකල්පයට මෙය අවැඩයි කියලා හිතුණු කරුණු කාරණා තියෙන්න පුළුවන්. එහෙමනම් පංචශීලයේ කියන ස්ථානයේ සිට ධාර්මිකව කටයුතු ඉන්න ඔබට වර්ධනය කර ගැනීමත්, කුල දේවතාවුන් වහන්සේලාගේ කල්යාණ මිත්‍ර සේවනයෙන් අවවාද අනුශාසනා ලැබීමත් කියන කරුණු කාරණා මූලික කරගනිමින් ජීවිතය අලංකාර කරගන්නට, යහපත් කරගන්නට, සුවපත් කරගන්නට, ඒ වගේම ලෞකික ගමනේ Taman අදහන්නා වූ කිනම් වූ ඇදහිීමක් වුවත් යහපත් ආකාරයෙන් සිද්ධ කරවාගෙන ජීවිතය යහපත් කර ගැනීම, සුවපත් කර ගැනීම සිද්ධ කරවා ගන්නටත්, ඒ වගේම මිනිස් ලෝක ධාතුවේ ලැබිය හැකි යහපත්ම ආශිර්වාදය ආදරණීය අම්මාගේ, ආදරණීය තාත්තාගේ උත්තම ආශිංසනය, ආශිර්වාදය, අභිවෘද්ධිය, සෙත් සාන්තිය, අවසරය, ආනුභාවය ඉන් අනතුරුව තවත් ලෝක ධාතුවේ බොහෝ දෑගෙන් අවසර ආශිර්වාද ලබන්නට හැකි ලෞතුරා ත්‍රිවිධ රත්නය, ඒ වගේම දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදය, ඒ වගේම කුල දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදය, ඒ වගේම උපාසක උපාසිකාවන්ගේ ආශිර්වාදය, ගුරු දෙගුරුන්ගේ ආශිර්වාදය, ඔය ආදී වශයෙන් වැඩිහිටියන්ගේ ආශිර්වාද ආදී වශයෙන් ආශිර්වාද ගොන්නක් ලැබීමේ හැකියාව තියෙනවා. නමුත් ආදරණීය මෑණියන්ගේ, ආදරණීය පියතුමන්ගේ හෘදයාංගම හදවතට දැනෙන්නා වූ සමීපතම වූ උත්තම ආශිර්වාදයේ තරම් වෙන කිසියම් ආශිර්වාදයක් දරුවෙකුට සේම ඕනෑම කෙනෙකුට ලැබීමට හැකියාව තියෙන්නත් පුළුවන්, නොතියෙන්නත් පුළුවන්. තියෙනවා නම් ඔහු ආසනාවන්තයි. ඒ වගේම තමයි ජීවන ගමනේ ගත කරන්නා වූ සෑම දිනෙකටම කාගේ හෝ අම්මා තාත්තා වේවායි අම්මා තාත්තා බවට පත් කරවා ගන්නට, ඒ වගේම සියලුම දෙමාපියන්ට, මව්වරුන්ට, පියවරුන්ට තමන්ගේ දරුවා පමණක් නෙවෙයි ලෝක ධාතු වෙන සියලුම දරුවෝ තමන්ගේ දරුවෝ බවට පත් කර ගන්නට හැකියාව තිබෙනවා නම්
බොහෝ විට මේ ආකල්පමය සුන්දරත්වය මේ ලෝකේ නිර්මාණය වේ. අධික වේගයෙන් ගමන් කරන ලෝක ජීවන රටාවක යාවත් කාලීන වන්නා වූ තත්කාලීන වන්නා වූ කාලපරාසය තුල කාමය, රතිය, රාගය ආදී කොටගත් මේ තෙවදාරුම් වසවත් මාර පුත්‍රයාගේ මාර්ග දූතිකාවන් තුන්දෙනාගේ රංගනයන්ට හසු වී ඒ රංගනයේ මනදොල පිනාගොස් චිත්තසංතානයේ අතරමං වී එකී රංගනය තුලම චිත්තසංතානයේද රංගනයේදී සිටින මොහොතක සිහිය එළඹවා ගන්නට කාලය එළඹ ඇතයි. ජීවිතය යනු කුමක්දැයි පිරික්සා බලා නැවත මොහොතක් නතර වී ආපසු හැරී බලා අඩියක් පසෙක තබා නැවතත් නව ආරම්භයක් සිද්ධ කරවාගෙන සුවහසක් වූ ශ්‍රී ලාංකික ජනතාවට මෙන්ම ලෝකයේ සියලුම ජනතාවට මේ පණිවිඩය වාසනාවන්ත වූ ආනිසංසදායක වූ මහත්ඵල මහානිසංස වන්නා වූ පණිවිඩයක් බවට පත් වේවා. සියලුම සත්වයෝ සුවපත් වන්නට මේ ලෝක ධාතුව සනහලන්නට උතුම් වූ පණිවිඩයක් ලෙසින් සැමට ගම්‍යමාන වේවා, ජීවමාන වේවා, පසක් වේවා කියන ප්‍රාර්ථනාව සිද්ධ කරනවා. සියලුම දෙනාට මතුවේදී අපි සාකච්ඡාවන් සඳහා බඳුන් කරන මාතෘකාවන්ගෙන් තවත් ජීවන ගමන අලංකාර කරගත හැකි වටිනා මාතෘකාවන් රැසකින් ඔබ සමග හමුවන හැටියට සිහිපත් කරමි. සමුගන්නට සූදානම් මද හෝරාවකට නොවේ මද කාලයකට මෙන්න මේ ආකාරයෙන් සයින්තුහනක් තබමි. ජීවන ගමනට හොඳ රියදිරුකු වන්නා වූ කෙනා තමන් අසුන් ගන්නා රියදුරු අසුනේ අසුන් ගත්තද අතපසුවීම් වලින් නොසෑහෙන ප්‍රමාණයක් වැළකී සිටීමේ මානසික ශක්තිය ඇති වග සිහිපත් කරමින් ඔබ සැමට ඔබගේ ජීවන ගමනේ හොඳ රියදුරුකු වන්නට ඔබ පදවන්නා වූ වාහන අසුනේ සුපහන් රියදුරුකු සෙට සිට ගන්නට අසුන් ගන්නට වාසනාව පෑදේවා. ඔබේ ජීවන ගමන සංතෝෂ භාවයේ උපරිම සන්තුට්ඨිය නම් වූ පරම ධනයට භුක්ති විඳින්නට වාසනාව පෑදේවා කියන ප්‍රාර්ථනාව සිද්ධ කරමින් මා නතරවන්ට සූදානම්. ආරාධනා කරනවා අම්බලේ මා සමග රැඳෙන්න. මාගේ මෙම විකාශනය සහිත වූ ගිනුම ඔබ තහවුරු කර තබා ගන්න. මා ඔබ හමුවට පැමිණෙන විගස ඔබට දැනුම ලබා ගන්නට දහන්ටාරය නාදවන විදියට පවත්වා ගන්න කියන ආරාධනාව කාරුණිකව සිහිපත් කොට ඉල්ලා සිටිමින් අයිබෝවන් සියලුම දෙනාට සම්මා සම්බුදු සරණයි.